කමාකුරන්ට අපේ හාමුදුරුවනේ මේ යන ගමනට ඔබ වහන්සේගෙන් අවසරහන් නැතුව මාව අවීචි මහ නරකාතියේ වැටුණත් මේකේ එකාලව රකින්න මං මාගගේ හැටි කරේ නොහනවා. අමාවගේ හන්දා කළු ගැහුණු ආකාහයේ තියුණු ලා එළියෙන් කලා වැව් වෑකන්දට පෙනුණු අවුකන බුදුහාඳුරුවන්ගේ දිහා බලාපු දැඩියා තොල් මැතුරුවා. කඳෝ පැණියෝ එකා දෙන්න දැඩියගේ පිට මැද්දෑවේ වැටුණ මයිල් බූසියේ වැදි වැදි ඉගිල්ලුණා. කළුවරේ ඒක දිහා හිතේ හයියක් නැති ගොබිලෙක් බැලැව්වොත් මහසෝන් සමයම නටන්න වෙන බව කඩවර අප්පච්චි පල්ලා කියතෑකි. දෑහෙම කළු බෝල දෙක පුරාවට සුද මැකීලා ලේ බැහැලා තියුණා. කලින්දා මාගයාගේ හැතිකරේ කඩු ගෑව උන්දලගේ අඳෝනාව වැව් හුලකට මුහු වෙලා තියුණා. නාන තොටෙන් කලා වැව මැද්දෑවට තන මත්තක් ගියාපු දැඩියා දෑත් එක්කාසු කරලා රිටිකල දිහාට වැන්දා. එහෙක්කම වෑකන්ද උඩ තනා තිබුණු කඩවර අප්පච්චිගේ දේවාලෙට දෝත් මුදුනේ තියාලම වැව මැද්දෑවට හැරුණා. කලා වැව ආරසා කරන කුරුම්බර උන්නාන්ස ඔබතුමාගේ නිල් දිය රතු කරාපු උන්ගෙන් පලිගන්ට වැවෙන් එගොඩ වෙනකම් එනකම් ආරස්සා කරන්ට මාව. එහෙම කියවුව දැඩියා හීන් සීරුවේ වැව මැද්දෑවෙන් එගොඩහට පීනන්ට ගත්තේ කාටවක්කත් නෑහෙන්ට. වැව දිගේ මරුවා ඇදෙන්න වාගේ දුර ඈතින් පෙවුණු ගම්මණ්ඩියක් දිහාට දැඩියා පීනන්ට ගත්තී. වැව පුරා තියුණු නෙළුම් කොළ මල් අහකට උනේ කුරුම්බර උන්නාන්සේ ඒකගේ පිහිටට ඉන්න වග කියන්නේහි. හීන් සීරුවේ වැවෙන් එගොඩ වුණු ඒක වෑ කන්දේ කෙලෝරෙම තියුණු ගම දිහාට කොටි අඩිතියන් ගාටන්ට ගත්තා. ගම පුරාම මාගගේ හැතිකරේගේ බෑගිරි සද්දෙන් පිරිලා තියුණා. කොච්චරක් විලක්කු දල්ලෝලා තිබ්බත් වලස් ගෙරියෙක් වාගේ කළු ගැහුණු දැඩියා ඌටම කැපෙන්න ඉහේ දාංගුණු වලස් ඉහ දුටුවහම දකින ඕන එකෙක්ට පේන්නේ මහසෝනා වගේ. කළුවරටම මුහුණ ඒකා හුලම් පොදක ගමනෙන් මාගයාගේ ගම්මණ්ඩියේ හක්කොලම් කොරන්ට ගත්ති හැතිකරේ එක එකා මරුව එනකම් බලාන වුණා. තැන තැන තනි වෙලා ඉන්න හේවායු දිහට්ට අඳුරෙම ගෑටුව ඒකා උන්දලාගේ කුලලෙ කඩලා දැම්මේ හීන් කෙඳිරියක්වත් නෑහෙන්ට. එහෙක්කම උන්දලා දල්ලෝපු විලක්කුත් එක එක නිවාන ගම්මණ්ඩිය ඇතුළට පය ගැහුවා. මහ රාත්‍රියේ හුලඟත් එක්කෝම ඇහුණු හූ සද්දෙන් දපල උන්නු එවුන් පවා නැගිට්ටේ ඇඳන් ඉන්න වස්තරේ හුලිච්ච බේරෙත්ති. අසුරක් ගහන වෙලාවේ ගම් මණ්ඩියම විලක්කු එළියෙන් එළිය ගහත්ති දැඩියව දැකලා සිහි ගත්ත එකෙක් කඩු කෙටියක් උරුක් කරන් ආවේ උන්දව කපාලා දාන්න. එහෙක්කම කරේ තියුණු අඹුඩ රෙද්ද කඩුවේ පටලෝපු ඒකා අරුන්දව අනෙක් පැත්ත ගහලා උගේ දෙකකුල දෑතට ගත්තා. 60ක විතර සේනාවක් ඒකව වට කරද්දි දැඩියගේ දෑතට හිරවෙලා උන්නු එකා ලතෝනි දුන්නේ බය මරගාතේ ඇඟේම හුලිච්ච කරගන්න ගමන්. කඩු කෙටියක් අරන් දැඩියගේ මූණට ආව මාගයාගේ සෙන්පතියෙක් වුණු බානක ලොවි ගෙඩි දෙකක් තරම් දෑහැම රතු කරාන උන්දගේ මූණ බලාන උන්නා. ඒක අඩියක් ඉස්සරහට තියවුව විතරයි. මහසෝන් යක්ෂයා ආවේසෙන් වාගේ කෑ ගැහැව්ව දැඩියා අතේ උන්නු එකාව බඩ බොකු පයින්න
දෙපයින් දෙකට ඉරද්දී තිවුණු පුරුෂ සත්‍යයත් රෙද්ද පල්ලෙන් බේරෙද්දිම එක එකාලගේ ඉහ හැරුණු අතේ දුවන්ට ගත්තා. මලකුණ අහකට විසික්ක කරපු දැඩියා හතර ගාතේ වැටිලා වලස් ගෙරියෙක් වාගේ අනික් එකාලව පන්නන්ට ගත්තා. ඈබම් පුංචිරාලේ මාමා ආරංචි උඹ හැට නිල්ගල දිය කඳුර ගාවදි මාගගේ චරපුරුෂයෝ හතර ගොල්ලක්ව පෙතිගහ දාලයි කියලා. නියර දිගේ ඇවිදන් ආව සුදු උක්කුම් උන්දට පොඩිත්තක් එහැයින් වක්කඩේ කඩවලට පස් බින්දක් දාලා කඩාඬුව බඳමින් උන්නු පුංචි රාලෙගෙන් ඇහැව්වේ නියර මුල්ලෙම තිබ්බ තන ගොල්ලට බුලත් කෙල පීල්ලක් තූ ගාලා. උන්දගේ වචනෙන් දෑහැම ලොකු කරගත්තු පුංචි රාලේ අතට මිටි කොරන් උන්න උදුළු කෙටියත් බිම ගහලා අයියනායක දෙයියන්ට ඔප්පු වෙච්චාවේ. මක්කැයි බං සුදු උක්කුව දොඩන්නේ උඹහැ. මාගගේ චරපුරුෂයෝ පොච්චියේ ඒ මොනවින් නැහියක් වෙලාද. නැතත් පරාක්කම කුමාරයා තාමත් හේනාව සූජානං කොරනෝ කියලනේ ආරංචි. උන්ද කෝමද බං මේ රිටිගල කන්ද පාමුල ඉන්න මාගයාගේ එවුන් වලපල්ලේ දාන්නේ. සුදු උක්කුන්ගේ දිහාම මූණ ඔබාන දියපාරෙන් උදළු කෙටිය හේදෙව්ව පුංචි රාලේ නියර උඩට පය ගෑටුවා. එව්වනම් මන් දන්නේ නැතුම් පුංචි රාලේ මාමා. කෝමකින් හරි මාගගේ කොල්ලකාරයෝ මේ රිටිගලටත් එන જાතියේ කෙරුම් ඔව්වා. හොකෙන් මේකෙන් මහා උන්නාන්සෙත් අපේ පිටමැද්දෑවේ අතුල් පාරතියන්ට බැරි කමක් නැතුවා. ඔය ගෙරියෝ කැලෑවේ පය ගෑටුවොත් එහෙම. තනකොල්ල ලේපාට කරන ගමන්මයි උන්ද පුංචි රාලෙට උත්තර බඳින්න සූජානන් උනේ. ඕන් බලාපන් ඒක නොවේයිද කියලා. ඔය මාගගේ හැති කරේ මෙහෙන් පිටමං වෙන්නේ උන්ට තෙල් සාත්තුවක්වත් කොරගන්ට ඇදුරෙක් නැතුව මේ රිටිගල පස්පා ගන්ට ඔය හැතිකරේට බැරුවා. පෑගුවොත් උන්දලාට යන්ටත් බැරුවා. පුංචි රාලේ කිව්වේ රිටිගල දිහාට දෑත් එක් කරන ගමන්. ඒත් සුදු උක්කුන්ගේ නම් මූණත් තහඩුවේ තිබ්බේ බයගත්ත පෙනුමක්. පොච්චියේ බොල සුදු උක්කුම් මොකෑ උඹ ඔය තක්බීර් වෙලා වාගේ. උඹ හැබය ගන්ට කාරි නැතුව බොල. උන්නාන්සේ හදි කොරන්නේ උඹලට අපිට නෙමෙයි. ආරන්නෙට හදි කොරන්ට එන උන්ට අසප්පුරුසයොන්ට. සුදු උක්කුම් පුංචි රාලගේ ඒ බහට හිනා වුණා විතරයි. බොල මොකෑ උඹ ඔය සිරික්කිය දාන්නේ මටද? අමතක කොරන්ට එපා බොල. මහා උන්නාන්සේ දිවුරුන් දීලා තියෙන වග. ආරන්නේ උන් දැගේ නේතරාවේ තියාන රකින්න බව. උඹ ඒක හිත් ගත්තොත් තමා හොඳ. නෑ පුංචි රාලේ මාමා. මට බයකට තියෙන්නේ අපේ අඹුව දරු පැටව ගැන. මාගයා කියන්නේ සරුපයා නොවේ. සුදු උක්කුන්ගේ කතාවට පුකුස් ගාලා දෑව පුංචි රාලේ ඔලොක්කුවට හිනාවක් පෑවා. උඹ බය ගන්ට කාරි නෑ. මහා උන්නාන්සෙට හයිරම් පෑවේ ගෝටයිම්බරයා විතරයි. මාගයා මොන ලබ්බෙක් දෑ. තෝ බය නොගෙන හිටින්. ජයසේන උත්තමයා අපිව රකී බොල. සුදු උක්කුන්ටත් හිතුනේ උන්දැගේ බහා සත්තක් බවයි. ජයසේන උන්නාන්සේ එදා ගෝටයිම්බරට පරාද වුණු එක සත්තයි උනත් හෙන හුරාගේ බැල්මෙන් ආයම යස්ස ලෝකෙට ආව හින්දා උන්ද අදටත් මනත්තටත් රිටිගල කැලේ ආරස්සා කරනවා කියලා සුදු උක්කුම් විතරක් නෙවෙයි අනික් හැම එකාමත් ඉන් තේරුවෙන්ම දැනගෙන උන්නා.
ඒ හන්දමයි උන් ටික බෙහෙත් ඖෂධයක් හොයාගන්ට ඇර බිම වැටිලා අලකඩ වුණු දරගහක් ඇර වෙන මොනම ඉටි ගෙඩියක්වත් ආරන්නෙන් නොගෙනාවෙත් බොන්න කන්න දියපොත දුන්නු මහ වනයේ ඔක්කේ තියන්නහේ පරිස්සම් කොරෙත්. මුළු කැලෑවම ඝන අන්ධකාරෙන් වැහිලයි තිබුණේ. පෝය දොහ කීපයක්ම වැහි අල්ලක් නොවැටුණු හින්දම හරක් නාම්බෙක්ටවත් උලා කන්න හරි හමන් තන ගහක් නැති තරම් කාස්ටකේට පායලා තිබුණා. පරඬලෑ වුණු තන ගොල්ලවල් හුලම් පාරින් සරසර ගාද්දී රැහැයු කීන් ගෑවේ තනියම කන්නේහි. ආකහේ පෝය හඳ නැති හන්දා පාරක් තොටක් බලාගන්ට උවමනා වුණත් විලක්කුවක්වත් පත්තු කොරාලා මේ රෑජාමේ මැරුම් කන්න හිතේ ආසාවක් කුම්බරාගේ තිබ්බේ නැතුවා. ගිය වතාවේ දල්ලෝපු විලක්කුවේ ආලෝකෙට ආව ඊගහ ඇලපත හූරන් ගියාට පස්සෙන් ආයේ මහ රෑට හේවායු දඩේමේ යද්දී අම්මා මෝ කියවුවත් විලක්කුවක් නම් පත්තු කරන්නේ නෑ කියලා උන් දැන් හිතට ගත්තා. කඳෝ පැනියෝ දෙතුන් දෙනෙක්ගේ එළියෙන් දෑහැට පෙවුණු ඡායාවෙනුයි හිතේ හෝදිසියෙනුයි දොළගාව මංකඩේ ඇවිදන් ගිය කුම්බරාගේ නේත්තරාවලට ඈතින් පත්තු වෙන මැලයක් පෙවුනේ. කුම්බරා එහෙම්මම මංකඩේ කැලෑ මණ්ඩියට පැනලා ගඳ පාන් පඳුරු ගොල්ලකට වහන් වෙලා කොටි හපුවෙක් වාගේ ගිනි මැලේ දිහාවට ගාටන්ට ගත්තා. කුම්බරා දෙයියන්ට කිව්වෙම අනේ මේ මාගගේ එවුම් වෙයන් කියලා. කළුවරේම එකෙක්ට නෑහෙන්න ගිනි මැලේ සීමාව අද්දරට ගාටපු කුම්බරා ඉනේ තිවුණු සිරිය අතට ගත්තා. යකඩ හැට්ටි කොල්ලක්කාර මාගගේ ලකුණු දැක්ක හැටියම කුම්බරාගේ නේත්තරා දෙක ගිනියම් වෙන්ට ලේ බහින්ට ගත්තා. දකින එකාලට මහසෝනමයි හිතෙන්නේ. ඉනේ තිබ්බ කඩු කෙටියත් උරිස්සට දාගත්තු කුම්බරා ගිනි මැලේ එළියට මායින් වෙන සීමාවේ ඉඳලා ළඟම උන්නු එකාගේ හේ මලය ගාවට ගාටන්ට ගත්තේ කොටි හපුවෙක්ටත් වඩා නිස්සද්දව. හිමීට කොල්ලකාරයාගේ හේ මලයට වහුන් වුණු කුම්බරා ඇඟට යටවුණු කූඹිත් එක්වත් චප්ප නොවෙන ගානට හැල්ලුවෙන් උන්දට ලං වුණා. එතනම පොළවේ දිගෑදුණු කුම්බරා උන්දගේ කුලලේ කඩලා දාන්න තැනුවත් මෙච්චක් වෙලා නිස්සද්දව උන්නු එකාලගේ කටවල් වලට පණ ගහලා ආවයින් පොඩ්ඩක් ඉවසඤ්ඤං කියාලා උන්නේ උන් මේ රිටිගල ආරන්නේ පාමුල නිල්ගල කඳුරට ආවේ මොන හෙයියම් මාරුවක් කොරන්ටද කියලා දැනගන්ට හිතාන. அடே வெள்ளசாமி, இந்த நாட்டுல இருக்கிற வரைக்கும் வெண்டிய மூட்டும்மா கரை சாப்பிட தாங்க இருக்கு. අඩේ වෙල්ලසාමි, මේ රටේ ඉන්නකම් මුව මස් තමා කන්නයි තියෙන්නේ ඇති වෙනකම්. ඩිංගක් මහත දෙහෙත තියෙන එකෙක් දෙමලෙන් කිව්ව බහ කුම්බරාට වැටහුන් නැතුවා. අම්මගේ බඩින් ජාතක වෙච්චි දා ඉඳන් හිංගලයෝ එක්ක හැදුණු ඒකට දෙමල අහවල් එකා උගන්වන්නේ කියලයි. ඒ හින්දම ඒක ඔත්තු හෙවිල්ල අල්ලලා දාලා අල්ලේ උන්න එකාගේ බොටුවට සිරියෙන් ඇන්නේ ඌට උනේ මක්කද කියලා සිහි ගන්නන්නත් කලියෙන්. අනික් එකාලා ඉඳන් උන්න තැනින් හිටගන්නත් කලියෙන් ඉස්සරහම උන්නු එකාගේ මූණත් තහඩුවට සිරියෙන් දමා ගහපු කුම්බරා කඩු කෙටිය අරගෙන එකෙක්ගේ හිස ගසා දැම්මා. කෙහෙල් කොටයක් වාගේ උගේ කඳ අහක වැටෙද්දී දොක් ගාලා ඉස්ගෙඩියත් බිම වැටිලා ගිනි මැලේ ගාවටම පෙරළුණා. ලැබුණු ඉඩෙන්
අනික් කොල්ලකාරයා හෙල්ල දෑතට අරන් නැගිටන් කුඹරාගේ පපු කැවුත්තට අයින්න තැනුවත් හිංගල හාලේ බත් කොටා බාලම හයිය වුණු දෑතින්ම හෙල්ල අල්ලගත්ත ඒක උගෙන් උදුරන් ඈතට විසික්ක කොරා. දෑතේ තුත්තිරි ගහක්වත් නැතුව බයටම උන්දගේ වස්තරේ හුලිජ්ජ බේරෙද්දී කුඹරා බිම තිබ්බ කඩු කෙටියක් අතට ගත්තා. මේ අපිය පඩත්තර පංගරය මේක රිටිගල ආන්ගේ හන්දා මන්තෝව නිකම්ම මරා දාන්නේ නෑ. අල්ලපිය මේ කඩු කෙටිය කොටාපිය මගේ බොටුවට. කුඹරා එකා කඩු කෙටිය මාගගේ කොල්ලකාරයාගේ අතට විසික්ක කොරලා ඌ ඉස්සරෝම පාර ගහනකං ඉවසුවා. ඌ ඉස්සරෝම පාර ගහද්දි කඩු කෙටිය යටින් උගේ පස්සට රිංගපු කුඹරා එක පාරින්ම උගේ හිස ගසා දැම්මේ බොටුවෙන් ලේ පාරක් විදිද්දී. පොඩ්ඩ වෙලාවක් උන්ගේ ළඟ තියුණු පම්මලු බිමට හලලා විපරම් කෙරුව උන්දෑ මල්ලක තිවුණු පත් කඩේකුත් ඉනේ ගහම්ම කැලෑ මණ්ඩියට වහුන් වුණා. මැනිකෙනග දියැබින්දක් දුන්න නම් තරහ නොකර බොහෝම පිපාසාවයි. කුඹරා කියව්වේ පිල උඩට වෙලා පලා මිටිය තෝරන් උන්න ගැටිස්සෙගේ දිහාට මොර ඉත්තක් විසික්ක කරමයි. මොර ඉත්ත ඔඩොක්කෙට වැටෙද්දී දෑතිම්ම අහුලං පොත්තර හැලා ගෙඩ්ඩක් කට ඇතුළට දාගත්තු මැනිකේ. දිංගිත්තක් හිටාන් අයියන්ඩි මං සුටුස් ගාල කුසී ආත්තලට ගෙහුම් වතුර මඩුක්කුවක් නවන් යන්නේ නම්. ස්වල්ප වේලාවකින් මුට්ටි පොඩිත්තකට දිය පොදක් උස්සන් ආව ගැටිස්සී ඒක කුඹරාගේ අත උඩ තියව්වා. ඒ එක්කම ගෙයින් එලිබැස්ස ගෙදර මහවුන්දෑ දුන් දාන මයියොක්ක පතකුයි ඉරිප්පුව පොල් කෑල්ලක් එක්ක කොච්චි කරල් ටිකක් කුඹරාගේ අතට දීලා ඔහෙන් ඈදිගං කොළුවෝ මං මේ උඹ හැ ආවයි කිව්ව ගමම්ම මයියොක්කඩින් ගිත්තක් ඇන්නාවා. තෝ සුදහගින්නේ නොවෑ ඉන්ට ඇත්තේ. රෑ පුරාම කැලෑ කොලේ හක්කලං කොරලා. පිලේ කොට බිත්තියේ මයියොක්ක කොළපත තියලා සරමත් කැහැපට ලිහලා කකුල් මැද්දෑවට උණ්ඩි කරගත්ත කුඹරා කොච්චි කරලක් හපාගෙනම කොටා බාන්ට ගත්තා. වත්ත මායිමෙන් ගලන් යන නිල්ගල දොලේ දියගලන සද්දෙ අහම්ම මයියොක්කා ගිලදාන කුඹරා දිහෑ බලාගෙන හූල්ලන ගැටිස්සිගේ පිටට තප්පුවක් දාපු මහවුන්දෑ කනට නෑහෙන ගානට හැම්බොල පොන්ඩියේ මෙතන ටැග් ගෙහෙන්නේ නැතුව පළ කුසියාලත්තට මේකත් ඇන්න. තා ඩිංගිත්තකින් උඹලයි මහේ කාට කන්ට ඇන්න යන්න ඕනේ. උන්ද සුදහැකින්නේ ඇත්තේ. එහෙව් කියෝලා ගෙට දැක්කුවා. දුන් දාද්දිම මයියොක්ක පත කටට දෙකට ගිලදෑව කුඹරා කොළපත තියෝලා අත හෝදන් නැන්දම්මා මං ගෙහුන් එඤ්ඤං මිහින් තලාවේ ලොකු උන්නාසේ හදිගහෙන්ට කියලා උන්නාසේගේ ඇබිත්තේ අතේ පයින්ඩයක් එවලා තිබ්බා ගිය දොහේ මක්කවත් වින්නහියක්ද දන්නෙත් නෑ නගාට කියාපන් ලන්දේ හක්කොලන් කරද්දි විපරමෙන් කොරන්ට කියලා පහුගිය දොහේ බඩගාන එකෙක් ඉන්නව දැක්කා පෙන ගොබේ පුපාන උඹලට පින් සිද්ධ වෙනෝ මයියොක්ක පතට එහෙව් කියාගෙනම කඩුල්ල පැනපු කුඹරා මිහින් තලේ දිහට්ට පය ගාටන්ට ගත්තා. කුඹරා යද්දිම එළියට ආව ගැටිස්සි උළුවහු කඳට හේතු වෙලා හූල්ලනවා දැක්ක මහවුන්දෑ. තෝමක්කටේ හූල්ලන්නේ. පලා ආනම වියලා අහවර නම් අඩුක්කුව බෙදාලා ඇන ඵලයන් හේම් පොළට. මහවුන්දගේ සත්ත මහන්දා ගෙට දිව්ව කෙල්ල ඇබින්දම් වෙලාවකින් අඩුක්කුවත් උස්සන් හේන දිහට ඇවිත්තා. හූ දෙහෙක විතර දුර තියුණු හේනට ගෙහුම් අඩුක්කුව මැස්සෙන් තියව්ව මැනිකේකී එමින් ගමන ලන්ද දිහාට රිංගුවේ
දන් අහුරක් කඩාගන්ට. පහළියෙන් තිබ්බ ඉත්තකින් දන් අහුරක් කඩාගත්තු මැණිකේකි එයින් එකක් දෙකක් කටේ ඔබාගත්තේ ගිජුකමින්. ඉති හොල්ල හොල්ල දංගෙඩි කඩන් චීත්ත රෙද්දෙ කොනකට ගුලි ගහගන්න මැණිකේ එකීගේ ගාවට කොටි අඩි තියතිය ආව අතකින් කට තද කොරාලා පස්සට ඇදලා ගත්තේ ඒකිගේ නාභිය ගාවිනුත් අල්ලගෙන. මම ඒකිත් ඇදන් තනකොළ ගොල්ලෙ පෙරළුණු හැඩි දැඩි ඒකගේ රැවුල් බූසිය මැණිකේ එකීගේ කුලලෙ අතුල්ලන්ට ගත්තේ කටින් අත ගන්න ගමන්. කුම්බරා අයියන්ඩි, උඹ හැ මිහින්තලාවට ගෑටුව නෙවේ. මක්කැයි කරන්නේ මාව මුදන්ට. බෑමයි අම්මා, අදනම් බෝව අත්තරින්ට. කුම්බරා ඒඩිංග කීවේ මැණිකේ එකීව ඔක්කෙ තියාන. ඒකිත් උන්දගේ රැවුල් බූසිය අතගාන ගමම්ම මක්කැයි උඹ හැමේ දොඩන්නේ. අම්මන්ටි බලාන ඇති දෙයියෝ මං එනකං සුනංගු වෙනවා. කෝ යන්ට අතාරින්ට මට. අත්තරින්නම්. හැබැයි ඩිංගිත්තත් තුරුලේ ඉඳන්. කාරි නැතේ? උඹ මනාප නැතේ මය මැණිකේ. මය ඇඹේනිය වෙන්ට. තෝ දන්න ඕනවේ. මේ මුළු සීමාවටම 7 අමුණක් අස්සද්දන්ට හැකි එකම එක මේ කුම්බරා බව. රකින්ට එකෙක් නැතිකොට 7 අමුණම දන් දුන්නට උඹ හැ රකින්ට තා 3 අමුණක් වුණත් ඇහැකි. ඒක මේ මුළු යායම නොදන්නවේ. ගැටිසියෝ කීයක් නම් උඹ හැට ආලවන්තකම් පාන වෙයි. උඹ හැ මය මත්තේ. නොවෙන්නම්. මය මැණිකේ. මය නෑන නෙවබොල. බලහන් තැඹිලි කොළොප්පේ පාට කිතුල් රෑනහි කෙස්වහල්ල. දිය ලබු දෙකක් එල්ලාන වායේ තම්බුරුල්ල. උකුල හරියට කලයක් ගිල්ලෝල වගේ. තෝවාගේ රූප රාජිනියකට කළු බණ්ඩාරවත් බැල්ම හෙලාලා නැතුව ඇති මය අම්මා. ඉඳා මේන් බලාපල්ලකෝ. කොමත් අයියන්ටි මගේ වාහෙනවේ. නැත. උඹ හැමයි නෑන බොල. පිට එකෙකුට දෙය මේක. මැණිකේකිත් ඇදාන තන ගොල්ලකට පෙරළුණු කුම්බරා චීත්ත රෙද්ද හෙමිහිට ලිහෙව්වා. කුම්බරා, කුම්බරායකෝ, කුම්බරායකෝ. දොළ අයිනෙන් කැලෑ මණ්ඩිය දිගේ කුඹලේ නයිදේ මොරදීන් ආරණ්‍ය ගුහාව අහට දුවද්දී පතාර නුගේක දෙබලක läගලා උන්නු කුම්බරා ඈත තියාම අඳුනාගත්තා. නුගේම මුල් පොටක එල්ලිලා පහලට රූටල ආව කුම්බරා කුඹලේ නයිදේ දිහාවට හීන් සීරුවට ඉක්මන් අඩිතියන්ට ගත්තේ කලප ගෑනිය මක්කද කියලා හොයාගන්න. ඒ එක්කමයි කුම්බරාට කන්ද පාමුලින් අස්ස රැලකගේ හේසාරවයක් කන වැටුනේ. කුඹලේ නයිදෙට කුද ගහගන්ට කියන් අතේ තියුණු කඩු කෙටියත් අරන් දුන්නත් උරේ එල්ලගෙන මුව නාම්බෙක් දුවන්නහි සද්ද එන දිහාට දිවෙව්වා. පහලට දුවාන ආව කුම්බරාට හූවක් දුර යන්ටත් කලියෙන් දඩයක් කාරයයි කාණ්ඩේ මූණටම මුලිච්චි උනේ ගල් හෙල එක්කම තියෙන මහ ගල පාමුල මංකඩේදී. 20කට වඩා මාගගේ කොල්ලකාරයෝ කාණ්ඩයක් අස්සයෝ පිටේ නැගන් කුඹලේ නයිදේ පස්සෙන් වැටිලා කන්ද මැද්දෑවටම වගේ පය ගහලා තියුණා. කුම්බරා දැක්ක පාර උන්දලා සේරමල්ල ටික ගල් ගැහිලා වාගේ නතර වුණත් ඉස්සරහින් ආව එකා දුන්න ගත්ති කුම්බරාගේ සිරිය ගෙහුම් ඒකගේ පපු කැවුත්ත හිල් කොරද්දී කුම්බරා හෙල පහලට පැන්නා. මාගගේ කොල්ලකාරයෝ කට බලියන් පහලට එබිකන් කොරද්දී හෙලට පැන්න කුම්බරා පහල මහ ගහක ඉත්තක එල්ලිලා ඒකේ කඳට ගොඩ වුණා. ඒ එක්කම ඊ ගහක් දුන්නට අමුණපු කුම්බරා
මැද්දෑවෙන්ම උන්න හේවායගේ ඔලු ගෙඩියටම විද්දේ හෙළ පහලට පත බෑවෙන්න. ඊ ගහ නිසා ඇවිලිච්ච උන්දෙලා අස්සයා පිටින් හෙළ පහලට පැන්නේ උනුත් යක්කුන්ට ජාතක වෙච්චි එවුන් වග කියා පාන්ට. එක එකා ගානේ පහලට පැනලා ගස් මුදුන්වල එල්ලෙත්ති පිම්ම වැරදුණු එකෙක් දෙන්නෙක් පොළවට පත බෑවිලා මැරිලා ගියේ බහිරවයා පොළව බදාගත්තාම ඉන්නේ. ගහ උඩ ඉඳැත්තිම තා ඊයක් දෙකක් විද්ද කුඹරා බිමට පැනලා ඒ කුංව කැලෑව පහලිය වේවැල් ගාල ඉසව්වට එක්කන් යන්ට වුණා. උන්දට ඕන වුණේ ඒ කුංව වේවැල් ගාල අස්සේ කොටු කොරෝගෙන එකා ගානේ මරන්ට. පහල ගල්කුලේ දිය සෙවල් උඩින් සීරුවට දුවන්ට වුණු කුම්බරා ඌට හුරු පොළවේ දුවද්දී කොල්ලකාරයෝ අතපය තැරි ගහගත්තා. වේවැල් ගාල දිහාට කුම්බරා දුවද්දී පිස්සු බල්ලෝ වාගේ ඒකගේ පස්සෙන් වැටිච්ච කොල්ලකාරයෝ රංචුව පහලියට දුවද්දී ඉස්සරහෙන් උන්නු කුම්බරාගේ ඊ පාරවල් එක එකාගේ බොටුව හිල් කරේ මැරිලම වැටෙන්ට. හූ දෙකක විතර දුර දුවද්දී කොල්ලකාර හේවායෝ කුම්බරාගේ බොටුවට අත පොවන තරම් දුරකට ලං වුණා. තා ඩිංගිත්තත් දුර දුවාලා දොළ පාරෙන් එහාට පැනගන්න බලාන කුම්බරා අතේ තිවුණු දුන්නත් විසික්ක කොරලා පය ඉක්මන් කොරත් මුලක පැටලුණු උන්දෑ බිම පත බෑවෙත්ති පස්සෙන් හඹාන ආවයි කාලා ටික කුම්බරාව මැදි කරන් කඩු කෙටි ටික උරුක් කරා. අතේ දුරින් ඉස්සරෝම හිටපු එකා කුම්බරාගේ බොටුවට කොටන්ට පැන්නේ අනික්කුන් බලාගෙන ඉඳැත්දී. ඒත් උගේ කඩුව අතෙන් අල්ලන් නවත්තෝලා කරකෝලා ගත්තු කුම්බරා උගේ කුලලෙක් කඩාලා දැම්මේ අනෙක්කුන් ඉස්සරහම. ඒ එක්කම අනෙක්කුන් කුම්බරා පෙති ගහන්න හිතාන ඉස්සරහට පැන්නත් ඇගේ හී කඩු පිපෙන හූවක් තියාන කළු දෑවෙක් වගේ එකෙක් මැද්දට පැනලා අතමානෙ උන්නු එකාව දෙකට කඩලා දැම්මේ කුම්බරා එකා ලේවලින් වැහෙන්ට. කවුද ආයිබෝන්ට තමු? මම මේ රිටිගල ආරන්නේ හක්කොලන් කරන්නේ ඇටය සන්දියේ ඉඳලා. උඹ හැව මුලිච්චි වෙලාම නෑ නොවේ. මම මොකාද කියන්ට උඹට වගක් නැතුවා. කියාපිය මක්කටද කියලා මේ වෙක්කුන් තොගේ පස්සෙන් හැඹෙව්වේ. මුන්දෙලා මාගේ කියන දේශක්කාරයාගේ කැනහිල් හේවායෝ ආයිබෝන්. තෝ මුන් ගැන දන්නේ නැතුවයි? දන්නෝ නම් තොගෙන් අහයිද? මං මේ කැලෑව මැද්දේ භාවනා කරනවා බොල. මේකුන් දඹදිවින් ආව සෝලියෝ රාජ්‍යම යටත් කොරාගත්තා. අපිට ගෞතම බුදුන්ගේ ධාතුන් වහන්සේලවත් වන්දනා කරලා පිනක් ලබන්ට මුන් දුන්නේ නැතුවා. ඒ හන්ද පිනක් කරගන්න මානන එකෙක්ට ඒක කරගන්න ඉඩපාලා මම මුන්වත් දක්කොන අපායට හරි යනවා ආයිබොන්. මන් දුටුවා තෝ අර කගේ කුලලේ කඩා දානවා. තෝ හොඳ අංගංකාරයෙක් නෙවෙයි. උඹ හැසුදලිය හටංකාරයෙක්ද? එහෙමයි. ඒත් උඹ හැ මොකාද? හේවායොන්ව ඉරලම දැම්මනේ. රාස්සෙක් වාගේ. එහෙම තමා බොල රිටිගල අංගං සමා නැතුවා. තොගේ නම මක්කේ. තොට අංගම් පිහිටලා තියේ. තොට ඕනනම් මන් තොගේ ගුරු වෙන්නා. මං කුම්බරා ආයිබෝ. මයේ නමින් තොටකාරි නැතුවා. අද ඉඳලා දෙපෝයක් යන්ට කලියෙන් මන් තෝව මහසෝන ගානට හදන්යන්. හැබැයි තෝ නිස්කාරණේ හදි කොරන්නේ නෑ කියලා තොගේ වචනේ දීපිය ලේවලින් වචනේ බින්දොත් මං උඹේ බොටුව මෙරිකන්නේ. උන්ද කියද්දින් වැටිලා තියුණු සිරිය අහුලෝගත්තු කුම්බරා අල්ල කපාන
හටන්කාරයාගේ පාමුලට ලේ වැක්කිරෙව්වා. උන් දෙගේ පස්සෙන් වරෙන් කියෝලා ඒක කුම්බරා එක්ක ආරන්නේ ඇතුළට ගාටද්දී කුම්බරා පස්සෙන් පන්නලා කැලේ හටන්කාරයා බෙලි උගුල්ලෝපු මල කුණුවල ලේ ඉවට කැනහිල් රංචුවක් කිට්ටු කරා. එදා රාත්‍රිය කුම්බරා ගස්ගෙඩි කාලා පිරිමහා ගන්ට උන්නත් හටන්කාරයා කාපිය කියෝලා හාවෙක්ව ගෙනල්ලා දෑවයින් මේක මහසෝන් උන්නාසගේ අඩවිය ආයිබෝන් අපි මේකේ උන්දැගේ සත්තු සර්පයොන්ට හදි කරන්නේ නෑ. එහෙව් කියෝලා හාව අහකට තල්ලු කරත් මමයි බොල උට හදි කොරේ තෝ කාපිය පැහිච්චකං හොයන්න නැතුව. උන්දැගේ කීම අඩංගු කොරන්න නාක හන්දම කුම්බරා එකා හාවව පලහල කාලා ගල් තලාවෙම දිග ඇතුණා. ගල් තලාවේ දිග ඇදිලා උන්න කුම්බරාව හිමි දිරියම නැගිට්ටෙව්ව හටන්කාරයා ඒකව එක්කාන ගිහින් දොළ පාරක බැස්සෙව්වේ ඇඟේ කිලිකුණු හෝදා තමන්ට. දොලෙන් නැග්ග උන් දෙන්න මොහොතකින් හොඳට ආකාසේ පේන ගල් තලාවකට සේන්දු වෙද්දී ගස් කොලේක නැට්ටක්වත් පෙනුනේ නෑ. දැනගං අංගංකාරයි ඉර දෙයියු වඩින්ට කලියෙන් උදෑ නැක්කෙම සීතල වතුරෙන් නාකියා සූර්ය නමස්කාරයට සූජානං වෙන්න ඕන. තෝ අංගං දන්නෝනෙව සූර්ය නමස්කාරෙත් උගන්නන්ට ඇතිනෙව බලාපං අර සූර්ය දෙයියෝ නමස්කාර කොරාපං. ඩිංගිත්තක් වෙලා සූර්ය නමස්කාරය කර ගුරයි ගෝලයයි මූණට මූණ බලාන හිටගත්තා. මුළු කලාගම් පත්තුවේම ගිනි මද්දානේ ගම්මණ්ඩි වලින් දුම්රොටු අහසට දාන්ට අරන් තිබ්බා. පාරේ හූවෙන් හූවට මී ගොනෙක්ගේ එළු නාම්බෙක්ගේ මලකුණු වැටිලා තිබ්බේ ඇඟේ කෑලි නැතුම්. කලාගම් පත්තුවට පැනපු මාගගේ හේවායෝ ගම්මානේ පුරාම තියුණු හැම පැල් කොටයක්ම වාගේ ගිනිදාන් අවුලෝලා සතා සීපාව පවා කඩු ගාලා තියුණා. වැව ඉහත් ඈවේ ඉඳාන බලද්දි මුළු ගම් කොරේම හෝන් කනත්තක් ගානයි. වෑ කන්ද දිගේ ගම්මානෙට ගෑටුව ඒකා වෙහෙක්කෙම්ම ගියේ අවුකන බුදුන්නේ පාමුල වඳින්ට. වැවෙන් ගත්ත නෙළුම් මල් දෝතකුත් අරන් ගිය උන්දෑ බුදුන්නේ පාමුල තියෝලා දන නමස්කාර කරා. පැත්තක දෑව කඩු කෙටියත් ඉනේ ගහන් පුම් බෝල තිවුණු පම් මල්ලත් කරේ උහාන ඒකල විහාරේ දිහට්ට ගෑට්ටුවේ හාන්දුරුව මුලිච්චියට යන්ට. විහාරගේ පැත්තට ගෑටුවට හාන්දුරුව උන්නේ නැති හන්දා උන් දැ ගම්මානෙට ගාටන්ට හැදෙව්වත් කඩවර දේවාලෙ දිහායින් ඇහුණු හකක සද්දෙට ඒ පැත්තට පය ඉක්මං කරා. වැව් බැම්ම උඩ තනා තිව්ව කඩවර දේවාලේ කපු උන්නැහෙයි හාන්දුරුවොත් තව ගැටව් කීප දෙනෙකුත් එක්ක නාකි බුඩාලා එකෙක් දෙන්නෙක් ළඟ තියාන දේව කන්න ලව්වක් කොරන්ට වුණා. හුලම් පාරත් එක්ක නිස්සද්ද වෑකන්දේ දේව කන්න ලව්ව බෙර සද්දෙත් එක්ක පලාතම පුරවන්ට වුණා. කලාගම් පත්තුවට කලාවැව් රාජයාට කලාගම් වනාන්තරයට මුව පොල්ලන් රංචුවට මීව රංචුවට හතා හීපාවට හුලන් රැල්ලට පස් පිඩැල්ලට දිවස්සලා වදාරන රන් තොරණේ මුර කරමින් වැඩ සිටිනා පින්කාර බලවත් මතු බුදුවන මහා කඩවර දෙහි හාමුදුරුවන් වහන්ස. වම් අතින් වක් ඇත්තත් දකුණතින් ගිනි පන්දමත්ගෙන මහා බල පරාක්‍රමයෙන් යුක්තව රන් විමනේ සිට දිවස් බල වදාරා ගැත්තන්ට වැඩි තිබෙන්නා වූ දුක් දැක තෙද අන පතුරවා පන්දම් පාලි පවත්වා සපිරිවර
සමග වැඩම කර දුක් ගන්නා වූ ඔබ වහන්සේගේ ගම් කොටුවේ සිටින මෙම දරුවන්ගේ දුක්ඛම් කටළු දිව කනින් නසා වදාරා දුක්ගිනි නිවන්ට හොඳයි. අවසරයි අවසරයි අවසරයි. දිව ඇසින් බලා වදාරන්ට දිව කනින් අසා වදාරන්ට දෙයි හාඳුරුවනේ. ඔබ වහන්සේගේ ගම් කොටුවේ වැටිලා උන්න ඔබ වහන්සේගේ දරුවන්ට වුණු විපත්තිය බලා පිහිටට වඩින්ට. කන්නලව්ව අහවරක් වෙනකම්ම එතනට වෙලා උන්නු කුම්බරා හීන් සීරුවේ හාන්දුරුව දිහාට ගෑටුවා. අවසර අපේ හාන්දුරුවනේ. කුම්බරා පොළවේ දිගා වෙලා හාන්දුරුවන්ට නමස්කාර කොළා. මහසෝනවාගේ දැඩියෙක් නෙවෑ බොල. මොකාද උඹ? බුලත් කෙල පීල්ලක් අහලකට ගහලා උන්නාසෙ ඇහැව්වා. හාන්දුරුවෝ කුම්බරාගේ දිහා බලාන කතා කොරේ උගේ දේහ ලස්සනත් බලානම. මං හාන්දුරුවනේ රිටිගල නිල්ගල ගම්මණ්ඩියෙන්. නම මොකද්ද කියාපිය එහෙනම් බලන්ට. ආදිහා කියව්වනේ අහන්ට කලියෙන්. කුම්බරා අපේ හාන්දුරුවනේ. කුම්බරා හාන්දුරුවෝ එක්ක කතාබස් කරන දිහා බලාන උන්න අනික් උන්දැලත් ඒ දිහාට එන්ට ගත්තා. අපේ හාන්දුරුවනේ කොයිබෙන් ආව දැඩියෙද්ද මේකා? කපුරාල උන්දෑ එතනට ඇවිත් ඇහැව්වේ උඩ ඉඳන් කුම්බරාගේ පාමුල ඉඳලා ඉස්ගෙඩිය දිහාම බලාන. මන් නිල්ගල ගම්මණ්ඩියෙන් ආයිබෝ. රිටිගල මහසෝන් අඩවියෙන්. තෝ මහසෝන් උන්නාසෙ වගේ බොල. මේ කල අයිය නායක දෙයියන්ගේ සීමාවේකෙක් අපේ හාන්දුරුවනේ. මේක කඩවර අප්පච්චිගේ සීමාවනේ බොල. ඇත්ත කියාපිය. තෝ දැක්කාම මහ එකා සිහි වෙනෝ. ඒ වගක් නෑ අයිබෝ. මයි ගුරුන්නාන්සේගෙන් පයින්ඩයක්. උන් දැ කියව්වා මේ පම්මල්ල දුන්නහම හාන්දුරුවන්ට කාරිනා තේරුමක් වෙයි කියලා පයින්ඩ ගැන. කාරි නෑ ගනින් කොහෙනම් පයින්ඩේ. කපුරාල උන්දෑ දේවාලෙ අහල තිබ්බ කුඹුක් කඳක් පෑවේ හාන්දුරුවන්ට වැඩඉන්ඩ. කුඹුක් කඳ උඩ ඉඳගත්ත හාන්දුරුවන්ට දන නමාලා පම් මල්ලෙන් ඉහත් එක්ක එක්කාන තිවුණු වල සමක් අරං දෑතෙන් තියව්වා. ඒක දකිත්තිම අහල උන්නු හැම එකාගෙම ඇස්ගෙඩි ගොබොල්ල තරම් විශාල වුණා. කඩවර අප්පච්චිටම පෙනිච්චාවේ. අපේ හාන්දුරුවනේ වලස්ගෙරියෙක්. මොකාද බොල තෝගේ ගුරුන්නාන්සේ? රිටිගල ආරණ්‍ය ජයසේන අයිබෝ. මහසෝන් උත්තමයා.